ඉතින් මගේ යාළුවනේ අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්න YouTube කෝත් අපේ YouTube channel එකට. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ bell icon එක click කරලා දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා videos ඒ වෙලම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හොඳ යාළුවනේ ඔයාලට අද මම ගෙනාවා සුපිරිම සල්ලි හොයන්න පුළුවන් app එකක් ගැන. අලුතෙන් ආපු app එකක් වැඩි කාලයක් නැහැ මේක. අලුතෙන් ආපු app එකක්. ඔයාලට අනික කලින් මතකද මම ඔයාලට කලින් app එකක් ගෙනාවා lucky fishing කියලා සුපිරියටම සල්ලි ගෙව්ව හොඳටම payment කරපු සුපිරි app එක. අන්න ඒ වගේම සුපිරි app එකක් තමයි මේක යන. ඉතින් අපි වැඩි කතා නැතුව වැඩේට බහිමු. Play Store එකට යන්න. Play Store එකේ ඔයාලට download කරගන්න පුළුවන් මේ app එක. description එකේ link එක දාලා ඒ link එක හරහා එන්න. එතකොට ඔයාලට පොඩි welcome bonus එකක් එක්ක account එක activate කිරීමක් වෙනවා. ඒ වගේම මම ඔයාලට තව දෙයක් කියන්නම්. මෙන්න මේක තමයි මගේ යාළුවනේ app එක Royal Fishing Catch Treasures කියලා. මෙන්න මේක තමයි app එක. app එක normal app එකක් install කරගන්න විදිහට install කරගන්න යන්නේ. ඊට පස්සේ app එක open කරගන්න. app එක open කරගත්තට පස්සේ මේ විදිහ interface එක තමයි මෙතන Royal Fishing කියලා. ඇත්තටම ඔයාලට මතකද මම කලින් වීඩියෝ එක lucky fishing කියලා කරා. ඒ කාලේ ඔයාලට මතකද තියෙන්නේ මාළු බාන්න. අන්න ඒ වගේම දෙයක් තමයි මේකෙත් තියෙන්නේ. මේකෙත් තියෙන ඔයාලට මාළු අල්ලලා සල්ලි හොයන්න තියෙන්නේ. දැන් ඔයාලට පේන වැඩි app එක මේකේ load වෙනවා. app එක load වෙන්න පටන් ගන්න තියෙනවා. ඔය වගේ ඔයාලට තව දෙයක් කියනවා. මේ වීඩියෝ එක මේ පටන් ගන්න වෙලාවෙ ඉඳන් ඉවර වෙනකම් බලන්න. මේකේ ඔයාලට හදාගන්න settings තියෙනවා. ඒ setting හදන්න නේද ඔයාලා කොච්චර සල්ලි earn කරගන්න දේවල් කරත් වැඩක් නැහැ. 7-5ක්වත් හම්බෙන්නේ නැහැ. මම මේ කියන විදිහට මේ setting ටික හදාගත්තේ නැත්තම් ඒ නිසා වීඩියෝ එක මේ පටන් ගන්න අන්තිම කෙලවර වෙනකන් skip නොකර බලලා හරි විදිහට වැඩේ ඉගෙනගෙන earn කරන්න පටන් ගන්න යාළුනේ. ඉතින් ඔයාලට පේනද මෙන්න මෙතන උඩ ටැග් පොඩි gift box එකක් පැණි වැනි තියෙනවා. අන්නේ gift box එක උඩ එකපාරක් click කරන්න මගේ යාළුවනේ. මෙන්න මෙතන click කරන්න gift box එක උඩ. හොඳ යාළුවනේ gift box එක select කරා මෙන්න මේ විදිහට invite friend එක මෙන්න මේ විදිහට interface එකක් එනවා. එතන යාළුවනේ මෙන්න මෙතන ඔයාලගේ referral code එකක් එන වගේම referral link එකකට මේක ඔයාලට යාළුවන්ට දීලා ඔයාලට වෙනම coins ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ setting එක හරියට හදාගන්න. ඔයාලට පල්ලෙහා පේනවාද get random rewards කියලා input invite code කියලා. අන්නේ input code කියන දන මම මේ දැන් මේ පෙන්නන code මෙන්න මේ input invite code කියන දන type කරගන්න. එහෙම නැත්නම් මේ ඔයාලට පේන්නේ මෙතන invite code එක මේ මගේ referral මේ දින මගේ code එක. මෙන්න මේ මගේ code එක ඔයාලා මෙන්න මෙතන type කරගන්න ඕනි. type කරලා මෙන්න මේ get කියන එක උඩ click කරන්න. එහෙම කරේ නැත්නම් මගේ යාළුවනේ ඔයාලා කොච්චර earn කරත් වැඩක් නැහැ. ඔයාලා earn කරන කිසිම දෙයක් මේක active වෙන්නේ ඔයාගේ account එක active වෙන්නේවත් නැහැ යාළුවනේ. ඒ නිසා මෙන්න මේ උඩ මගේ මෙන්න මේ invite code තියෙන දේ මෙන්න මේ පේන code එක ඔයාලා මෙන්න මෙතන add කරගෙන මම දැන් මෙතනත් මේ පල්ලෙහා මෙතනත් මම ඔයාලට මේ පේන දාලා තියෙනවා මෙතන. ඒ වගේ මම පල්ලෙහා description එකෙත් මේ code එක දාලා තිනවා. ඔයාලා ඒක කොහේ හරි ලියාගෙන මේ account එකේ මේ setting එක හදා ගන්නකොට මෙන්න මෙතන පල්ලෙහා තියෙන get random reward තියෙනවා. මෙන්න මේ code එක මෙන්න මෙතන input මෙන්න මෙතන ඒ code එක හරියට මේ විදිහටම type කරගෙන මෙන්න මේ get කියන උඩ click කරනම ගැන එතකොට තමයි අපේ account එක active වෙන්නේ. මගේ යාළුවගේ code එකක් තමයි ගහලා active කරගන්න. මම දැන් මගේ code account එක active කරගන්නම්. හොඳයි මගේ යාළුවනේ අර මං කිව්ව කෝඩ් එක ක්ලික් කරලා get දුන්නා පස්සේ මෙන්න මේ starter account එක active වෙනවා. දැන් account එක active වෙලා තිනවා. ඔයාලට පේනද මෙතන PayPal මේවා මුකුත් වැටලා තිබෙන්නේ නැහැ. මේ විදිහට redeem මේ option එකක්වත් තිබෙන්නේ නැහැ. දැන් තමයි මේ අපි account එක active කරගත්ත පස්සේ මේ ඔක්කොම active වෙන්නේ. මම දැන් චුට්ටක් වැඩ කරා. මගේ ඩොලර් 3ක් වගේ මුදලක් තියෙනවා දැන්. මම වැඩ කරපු නිසා මම ඔයාලට පෙන්නන්න මුලින්ම කරන මෙන්න මෙතන ඔයාලට පල්ලෙහා පේන ඇති මෙන්න ඩොලර් sign එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් click කරන්න. ඔයාලා පළවෙනි පාර මේ විදිහට ඒකට ක්ලික් කරලා ඔයාලා පළවෙනි පාර එනකොට මේක එකක් මේ X 6ක් තියෙනවා. මෙතන පළවෙනි ඔයාලට කැමති එකක් මුලින් ෆ්‍රී කරන්න පුළුවන්. ෆ්‍රී කරලා පස්සේ ඔයාලට PayPal හෝ ඩොලර් මුදලක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ අනිත් පහම කරන්න තියෙන්නේ ඇඩ් බල. දැන් මම ඊට පස්සේ එකක් කරන්න පුළුවන්. මම ඒක කරලා තියෙන්නේ. කරාට පස්සේ යාළුනේ ආයෙ තව පැයකින් තමයි අනිත් එක කන්නේ.
කළා ඊළඟ තව පැයකින් තමයි අනිත් එක කරන්නේ. මේ විදිහේ පැයෙන් පැයට තමයි කරන්න පුළුවන්. පොඩි තප්පර 20ක ඇඩ් අප් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඇඩ් එක ක්ලෝස් කරලා ක්ලෝස් කරලා පස්සේ ඔයාලට අදාළ ඩොලර් ගාන හම්බෙනවා. ඒ විදිහට තමයි එතන යන මුලින්ම ඔයාලා account එක හදාගෙන account එක මගේ කෝඩ් එක දාලා ඇක්ටිව් කරගත්ත ගමන් ඔයාලා මෙන්න මේ දේ තමයි කරන්න ඕනේ. ඒ දේ මුලින් කරාට පස්සේ තමයි ඊට පස්සේ අනිත් දේවල් කරන්න යන්න ඕනි. ඉතින් දැන් මම යනවා. දැන් මම මෙතන බෑක් ආවට පස්සේ ඔයාලට මෙතන පේනදී ෆ්‍රී කොලෙක්ට් කියලා මෙතනින් ඔයාලට පුළුවන් සල්ලි ෆ්‍රී කොයින්ස් දැන් මගේ 1000 ගණන් පිළිතුර මේ ඉබේට එකතු වෙනවා. ඔයාලට පේනදී මේ මයිනින් වීමක් වගේ වෙනවා. මෙතන කොයින්ස් මයින් වීමක් කරනවා ඉබේට මයින් වෙනවා. අපි ඉතින් මේක ෆ්‍රී කොලෙක්ට් කරලා දැකද? මෙහෙම ඒකට ක්ලික් කරාට පස්සේ යාළුවනේ මෙතන පොඩි ඇඩ් එකක් බලවන්න මේක ට්‍රිබල් කරගෙන 3 ගුණෙන් වැඩි කරගන්න. එහෙම නැත්නම් මම දැන්ට මේකම ඇඩ් කරගන්නවා. and then ඒ coins ගන්න මට ඇඩ් වුණා. ඔයාලට ඊට පස්සේ මෙන්න මේකේ මෙන්න මේ hooks කියන coins පාවිච්චි කරලා මේ මෙන්න මේ hook මේ තියෙන්නේ මෙන්න මේවා ඒ කියන්නේ hooks ඒ කියන්නේ කොකු මේ බීලි පිටර දාලා කොකු වැඩිපුර ඒකෙන් තමයි ඔයාලට වැඩිපුර මාළු අල්ලගෙන මේ කියන එකේ මේකේ අපේ කොකේ නූල දික් කරගන්න පුළුවන්. මෙන්න මේ coins 174 දීලා ඒ විදිහට ඒක වැඩි කරගන්න. එතකොට තමයි අපිට වැඩිපුර මාළු අල්ලන්න PayPal dollars collect කරගන්න පුළුවන් වෙන්නේ. හරිද? ඊට පස්සේ දැන් ඔයාලා මෙන්න මේ දැන් මම එකපාරක් ක්ලික් කරලා පෙන්නනවා. දැන් මෙහෙම මේ මැද මේක දුවනවා. ඔයාලට කැමති තැනක නතර වෙන මෙහෙම ක්ලික් කරන්න. එකපාරක්. ඊට පස්සේ බිමවලදම මෙහෙම දෙපැත්තට කරගෙන මාළුවෙන් දැකගෙන මාළු අල්ලලා මෙහෙම යන්න තියෙන මේ විදිහට. දැකලානේ. අන්න එහෙම දැන් මට කලෙක්ට් වුණා. ඊට පස්සේ දැන් මට කලෙක්ට් දෙනවා. අන්න ඒ විදිහට කරන අපිට මේ මුහුදේ වතුරේ තියෙන PayPal කියලා එහෙම gift cards නේ ඒවා තමයි අපිට දැන් මෙහෙම ආයනකොට ඒවා කලෙක්ට් වෙනවා. ඒවා අල්ලලා යනවා. දැන් මේ විදිහට අලුත් මාළු හම්බ වෙනකොට ඒවලත් අපිට සල්ලි හම්බ වෙනවා. දැන් මේ අලුතෙන් මාළුවෙක් මේ අහුනේ. මේ ඇඩ් එක බැලුවට පස්සේ මට මේ මාළුව හම්බ වෙන ගමන් ඩොලර් 789ක් හම්බ වෙනවා. අන්න ඒ විදිහට තමයි දැන් මේ කලෙක්ට් මම මේ ඇඩ් එක ප්ලේ කරනවා. ප්ලේ කරාට පස්සේ දැන් ඇඩ් එක ප්ලේ වෙන යාළුවනේ. පොඩි තප්පර ගානක ඇඩ් එකක් මේ යන්නේ. තප්පර 20ක වගේ ඇඩ් එකක් තියෙන්නේ. ඒ ඇඩ් එක ප්ලේ වුණාට පස්සේ අපිට ඇඩ් එක ක්ලෝස් කරලා ඉවරලා මේ අපිට මේ ඇඩ් එන්නේ e-money videos වලම ඇඩ් තමයි මේ එන්නේ. ඒ කියන්නේ එයාලා ප්ලේ කරන්නේ මේ ඇඩ් වලින් තමයි එයාලා සල්ලි හම්බ කරගන්නේ. එහෙම දෙයක් තමයි තියෙන්නේ. යන ඇඩ් එක ඉවරයි. ඇඩ් ඊට පස්සේ අපිට තියෙන ඇඩ් එක ක්ලෝස් කරන්න. දැන් අපේ app එකට යන්නේ. ඇඩ් එක මම ක්ලෝස් කරගත්තා. ඇඩ් එක ක්ලෝස් කරගත්ත පස්සේ මෙන්න මේ විදිහ app එකට තමයි අද මගේ පොඩ්ඩක් සිග්නල් වුණා හිරවෙන යාළුවනේ. ඉගෙන ඇත්තටම ඒගොල්ලෝ සමාවිල් වෙනවා. කියතනේ හොඳයි මගේ අන්න ඉතින් මම බැක් ආවා. අන්න ඒ විදිහට මේක earn කරන් තියන්නේ. ඔයාලට පේනදී වැඩි අමාරුවක් නැහැ. ලේසියෙන්ම earn කරගෙන earn කරන්න පුළුවන් සුපිරිම app එකක්. හොඳටම ගෙවීම් කරනවා. දැන් මම ඔයාලට මෙන්න redeem කියන තැන ගිහලා පෙන්නන කොහොමද withdraw වල දාන එක. මෙන්න redeem උඩ යාළුවනේ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන redeem point ඔයාලට මේකේ ඩොලර් 2 ඉඳන් withdraw එකක් ගන්න පුළුවන්. ඩොලර් 2 5 20 50 100 200 වෙනකන් ඔයාලට withdraw එකක් ගන්න පුළුවන්. හරිම පහසු විදියට. හැබැයි පොඩි අවුලක් දැන් මගේ ඩොලර් 3ක් තිබ්බට මට withdrawal එකක් කරන්න බෑ. මගේ යාළුවනේ මම දැන් අද තමයි දැන් app එක පටන් ගන්න මම දවසයි වෙන්නේ. මෙයාලා අපේ withdrawal එක පැය 72ක් ඇතුළත withdrawal කරන 100ක් work කියලා කියනවා. හැබැයි withdrawal එක ගන්න අපි අඩුම app එකේ දවස් 7ක් වැඩ කරන්න ඕනේ. ඒ වගේම වෙනස් විදිහේ මාළු 35ක් අපි අල්ල ගන්න ඕනේ. මම දැන් වෙනස් විදිහේ මාළු 6 දෙනෙක් අල්ලලා තියෙන්නේ. මේ පේන 35 6යි.
ඒ වගේම ලෙවල් 40ක් තියෙන ලෙවල් 40 ලෙවල් 3ක් සමහර ලෙවල් 40ක් අපි යන්න ඕනේ. මම තාම ලෙවල් 3යි ගිහිල්ලා තියෙන්නේ මේ ටික වෙලාවක් වැඩ කරලා මම ලෙවල් 3යි ගිහින් තියන්නේ ඔයාලට එන්නේ මම මේ විනාඩි කීපෙ මේ වීඩියෝ එක අතර මේ කාලේ තමයි මම ඒට අමතර ඕන විනාඩි 5 10ක් වැඩ කරන්න ඇති. ඒ පුංචි වෙලාවට මම ලෙවල් 3ක් ගිහිල්ලා මාළු 6ක් අල්ලලා තියෙනවා යන්නේ. ඉතින් ඔයාලට දවස් 3ක් 2ක් 3ක් වැඩ කරනකොට ලේසියෙන්ම මේ දීලා තියෙන මේ ටාස්ක් ටික කම්ප්ලීට් කරගන්න පුළුවන්. මාළු 35යි ලෙවල් 40යි යන්න පුළුවන්. එතකොට ඔයාලට පහසුවෙන්ම සුපිරියට හොඳටම විඩ්‍රෝවල් එකක් ගන්න පුළුවන්. ඩොලර් 2ක් නෙමෙයි මට ඩොලර් ඔයාලට ඒ ටික කම්ප්ලීට් කරගන්න ඔයාලට ලේසියෙන්ම ඩොලර් 10ක් වගේ 10ක් හෝ ඊට වැඩි ගානකට යන්න පුළුවන්කම තියෙයි කියලා මට තේරෙනවා. මොකද දැන්ටම මම ඩොලර් 3ක් මේ චුට්ටි වෙලාවට මම ඩොලර් 3.75ක් හොයලා තියෙනවා. ඉතින් සුපිරියටම earn කරන්න පුළුවන් app එකක් මගේ යාළුවනේ අදම පටන් ගන්න. ඒ වගේම තව දෙයක් මේ gift box මම ඔයාලට කලින් පෙන්නුවේ මේ account එක active කරන gift box අන්න එකම ඔයාලට click කරන්න. ඒ click කරාම තව පොඩි දෙයක් ඔයාලට පෙන්නන්න තියෙනවා මගේ යාළුවනේ. ඒකට මෙහෙම click කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ විදිහ. දැන් අර කලින් කෝඩ් එක එන්ටර් කරන්න ෆස්ට් එකපාරයි කෝඩ් එක එන්ටර් කරා. ඊට පස්සේ මෙන්න මේ විදිහ තියෙනවා. ඔයාලට යාළුවෝ 5 දෙනෙක් ඔයාගේ ඉන්වයිට් කෝඩ් එක කරා යාළුවෝ 5 දෙනෙක් අරගෙන සෝරි තමයි යාළුවෝ 100 දෙනෙක් ඉන්වයිට් කෝඩ් එක අරගෙන එන ඩොලර් 5ක් ෆ්‍රී. වැඩක් මුකුත් කරන්නේ නැහැ. යාළුවෝ 100 දෙනෙක් කෝඩ් එක දීලා යාළුවෝ 100කට යාළුවෝ 100 දෙනෙක් මේකෙන් සෙට් කරගත්තොත් ඔයාලට ඩොලර් 5ක් ෆ්‍රී ගන්න පුළුවන්. ඒ ඩොලර් 5 කම්ප්ලීට් වුණොත් මෙතන මේ රීඩීම් දීලා ඔයාලට ඒකත් ඔයාගේ PayPal එකට ගන්න පුළුවන්. යාළුවෝ මේ තියෙන යාළුවෝ 300කට මේ තියෙන ඩොලර් 100 200 ඩොලර් 200ට යනකම් යනවා. යාළුවෝ 50000ක් සෙට් වුණ ගමන් ඩොලර් 200ක් හම්බ වෙනවා. ඩොලර් 200ක් කියන්නේ අද කාලේ සාමාන්‍ය රුපියල් 36000ක් වගේ මුදලක් කරන ඩොලර් 200ක් ඉතින් යන්නේ සුපිරියටම සල්ලි හොයන්න පුළුවන් ඇප් එකක්. අලුතෙන් ඇවිල්ලා තියෙන වැඩි කාලේ නැහැ. තාම ටික කාලයක් වෙන්න පටන් ගන්න. ඒ නිසා අදම මේ වීඩියෝ එක දැන් බලනවා නම් දැම්ම ඇප් එක මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා ඒ link එක කරා එන්න ඇවිල්ලා ඔයාලා දැම්ම වැඩේ පටන් ගන්න. එතකොට ඔයාලා සාර්ථකව ඔයාලට සල්ලි හම්බ කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේ මෙතන මේ බකට් එක තියෙන. මේ බකට් එකක් තියෙනවා. අන්න ඒ බකට් එකේ තමයි යාළුවනේ අපි එකතු කරගෙන මාළු ටික තියෙන්නේ. ඔක්කොම මාළු වර්ග 45ක් ඉන්නවා. මේ දැනට මම එකතු කරලා මාළු වර්ග ටික තමයි මේ තියෙන්නේ. මේ විදිහට අපි එකතු කරගන්න මාළු වර්ග ටික ඔක්කොම මේකට ඇඩ් වෙනවා. මෙන්න මේ බකට් එකක් වල පේනවා ඇති. අන්න ඒ විදිහට තමයි යාළුවනේ වැඩ කරගෙන යන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ බල බල ඉන්න පදම පටන් ගන්න දැම්ම සල්ලි හම්බ කරගන්න පටන් ගන්න. එහෙනම් යාළුවනේ අදට මේ ඇප් එක ගැන මෙච්චරයි. ඔයාලට මොකක්ද ප්‍රශ්නක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මම උත්තර දෙන්නම්. ඒ වගේම ඔයාලම channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙච්ච නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඊට එහා පැත්තේ bell icon එක click කරලා දැම්ම මාත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට මේ වගේ අන්තර්ජාලය හරහා මුදල් හොයන වීඩියෝස් ඒ වෙලෙම ඔයාලට එසනින් ගෙන්න ගන්න පුළුවන් මගේ යාළුවනේ. ඉතින් එහෙනම් අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ප්‍රාර්ථනා කරනවා.